කලර් එක චේන්ජ් වෙන එකනේ ඔයා කියන්නේ. ඔව්. ඒ ටික නෑ. අනිත් ඒවා කියන්නේ ග්‍රීන් and yellow ඒවා කියන්නේ. අර පොඩි ෆ්‍රොග් කෙනෙක් වගේ හිටපු ඒවද? ඒකෙන් ටිකක් දෙනවා ආච්චි අම්මලාට. ඇයි ඒ? ඔයා ඉතින් අඳින්නේ නෑනේ ඒවා. මං ගොඩක් අඳිනවා. එහෙමද? ඔව්. මේ වැස්සේ යද්දි ඉතින් එදා මං ඔයා තාත්තිත් එක්ක ස්කූල් යවන්න හදනකොට වැස්සේ ඔයා ඒ රේන් කෝට් එක අඳින්න බෑම බෑම කිව්වනේ අනේ. මං හිතේ නෑ යනවා නේ. ප්ලීස්. හෙට වැස්සොත් ඇඳන් යනවද? හෙට වහීද උදේට? තාත්ති තව රේන් කෝට් එකක් දාන් යයි. ඔෆිස් යද්දි? ඔව්. එයාට කුඩයක් ඇති. නෑ. එහෙනම් ප්ලේ ග්‍රවුන්ඩ් යන්න. ප්ලේ ග්‍රවුන්ඩ් යන්න රේන් කෝට් දාගෙන. ඔව්. අනේ අම්බෝ ලිස්සලා වැටෙයි. තාත්ති යන්නේ. තාත්තිත් එක්ක මං වඩාගෙන යන්න. ගිහිල්ලා එතකොට ප්ලේ කරන්න නැතුව නිකන් එන ඔහේ වඩාගෙන ගිහිල්ලා එහෙමද? ඔව්. අයියෝ අයියෝ. ප්ලීස්. ඉතින් කෝ දැන් තාත්ති? තාත්තිත් එක්ක නෙමෙයි ඔයාත් එක්ක. අනේ ඔයා වචන වෙනස් කරනවනේ දැන් ඉස්සෙල්ලා කිව්ව තාත්තිත් එක්ක යනවා කියලානේ. දැන් මොකද්ද මාත් එක්ක යනවා කියන්නේ? ඒ ඊයනේ. ඈ. දැන් අද ඔයාත් එක්ක. අනේ මේ හලෝ..